තෝ ගණිකාව. ලැජ්ජ වෙසියා. තොට දාන්න ඕන වීඩියෝ නෙවෙයි. TikTok ගණිකාව, TikTok ගණිකාව, අද ඉඳන් තෝ ඇවිල්ලා TikTok ගණිකාව, TikTok ගණිකාව, මේක ඉන්න TikTok ගණිකාව තෝ ඇවිල්ලා මිනිස්සු ඔක්කොම දන්නවා TikTok ගණිකාව. දාපන් ලයිව් එකට ගිහලා මම කිව්වා කියලා, MJ කිව්වා කියලා, අපිට අලුත් TikTok ගණිකාවක් හම්බුණා දැන්. පල්ලෙහාට TikTok එකේ නැත්තම් ඔම TikTok ගණිකාවක් කරන එක කරනවා. කියන්නේ වෙසි. TikTok ගණිකාව අද ඉඳන් TikTok ගණිකාව. TikTok ගණිකාව තෝ ඇවිල්ලා. වටේට ලීක් වෙවි. ගහන්න ඕන හාන් හට්ටයක් ගැහුවා. ඉන්න එකට ගියා අතේ ගැහුවා. කාටද ආස? බඩුවක් ගහන්න. ලැජ්ජ නැතුව ලයිව් දාලා මිනිස්සු තෝගනවා. ලැජ්ජ නැතුව මිනිස්සු තෝගලා මිනිස්සුන්ගෙන් සල්ලි ඉල්ලනවා. ලැජ්ජ නෑ. තොපිලා ඇවිල්ලා මහා පට්ට වේසියෙක් යකෝ, තෝ ඇවිල්ලා පට්ට වේසියෙක්. තොගේ මිනිස්සු ගැස් එකේ තියලා තෝ ඩිවිල් යනවා. ලැජ්ජ නැද්ද යකෝ තොගේ මිනිස්සුන්ට උන් බොන්නේ යකෝ. යකෝ මගේ කිව්ව මං බලාගෙන දන්නවා මම තනියෙන්. ඒකට කවක ගිෆ්ට් කරන්න නැතුව මම ගිෆ්ට් කරනවා යකෝ. එහෙමයි මිනිස්සු කියන්නේ. තොගේ මිනිස්සු, තොගේ මිනිහා මොනවද කරන්නේ? වෙන ගිෆ්ට් එක සෙට් කරන් ඇවිල්ලා කුක්කු බෙදලා ගිෆ්ට් ගා ගන්නවා. හම්බ කර ගන්නවා. කෑවි වේසි. කෑවි වේසි, ලැජ්ජ නැති වේසි. මම යනවා. ඔන්න ඇත්තටම බලන් ඉන්නවා. TikTok ගණිකාව කියලා දාන්න දැන්. TikTok ගණිකාවක් ඇවිල්ලා තින්නේ ඔයගලන්ට. ඕන්නම් කෙලිම ලයන් ගැව්වා ගැව්වා.